ආයිබෝවන් කියලා පිළිගන්න ඔයාලා සියලු දෙනාම අද මම ඔයාලට අමතර ආදායමක් හොයාගන්න ක්‍රමවේදයක් කියන්නයි. මේ හඳුන්කූරු පෙට්ටියකින් ඔයා කැමතිද රුපියල් 30690ක් ඔයාට මෙහෙම කියන්නම්. ඔයාට පුළුවන් නම් මේ හඳුන්කූරු ඔයා හිතන්න ඔයා දවසට ප්ලෑන් කරලා කොහොම හරි හඳුන්කූරු පෙට්ටි 20ක් විකුණන්න කියලා. එතකොට මේ හඳුන්කූරු පෙට්ටි 20 හරහා ඔයාට පුළුවන් මාසෙට රුපියල් 30690ක් හම්බ කරන්න. එතකොට රුපියල් 30690ක් හම්බ කරන්න පුළුවන් මේ හඳුන්කූරු හරහා. එතකොට ඔයා බලයි කොහොමද ඉච්චර හම්බ කරන්නේ කියලා. මම මෙහෙම කියන්නම්කෝ. අපි මේ හඳුන්කූරු පෙට්ටියක් රුපියල් 150ක් වෙනවා. එතකොට මේ හඳුන්කූරු පෙට්ටිය 150ක් වෙනවා. මේ හඳුන්කූරු පෙට්ටිය රුපියල් 50ක් වෙනවා. ඔයාට පුළුවන් මේ 150 හඳුන්කූරු පෙට්ටිය හරහා ඔයා මම දල අවබෝධයක් දෙනවාට මෙහෙම මම ඔයාට කියන්නම්. අපි හිතමු ඔයා දවසට මේ හඳුන්කූරු පෙට්ටි 20ක් විකුණන කියලා. එතකොට දවසට හඳුන්කූරු පෙට්ටි 20ක් විකුණනවා නම් ඔයා මාසෙට දවස ගානේ හඳුන්කූරු පෙට්ටි 20 විකුණනවා ප්ලෑන් කරොත් ඔයාට මේක හරහාම උපයන්න පුළුවන් රුපියල් 30690ක්. රුපියල් 30690ක් කියන්නේ හඳුන්කූරු පෙට්ටි 20ක් විකුණන්න අපි ඒ තරම් මහන්සි වෙන්න ඕනද? එතකොට ඔයාලා දවසේ වැඩේ කරලා ඒ ටික කරලා ඔයාට මේ හඳුන්කූරු පෙට්ටි 20ක් විකුණන්න බැරි වෙන්නේ නැහැ නේ දවසට. මේක හරියට ප්ලෑන් කරලා කරොත් දවසට හඳුන්කූරු පෙට්ටි 20යි ඔයාට එතකොට මාසෙට රුපියල් 30690ක් හම්බ කරන්න පුළුවන්. තව මම ඔයාලට දෙයක් කියන්න. එතකොට ඔයා මේක හඳුන්කූරු පෙට්ටි 20යි නේ විකුණන්නේ. එතකොට මේ හඳුන්කූරු පෙට්ටි 20 විකුණමින් යන අතරේ ඔයාට මේක තව එක්ස්පීරියන්ස් එක එනවා. එතකොට මේක ඔයාට පළපුරුද්දාම ඔයා පෙළඹෙනවා දවසට හඳුන්කූරු පැකට් 30ක් විකුණන්න. ඔයා දවසට හඳුන්කූරු පැකට් 30ක් විකුණනොත් ඔයාට මාසයේ අවසාන වෙනකොට ඔයාට රුපියල් 46035ක ඉන්කම් එකක් ගන්න පුළුවන් මේ හඳුන්කූරු පෙට්ටි හරහා. අපි හිතමු ඔයා හඳුන්කූරු පෙට්ටි දවසට 40ක් විකුණන කියලා. ඒතකොට දවසට ඔයා හඳුන්කූරු පෙට්ටි 40ක් විකුණනොත් ඔයාට මාසේ අවසාන වෙනකොට ඔයාට ගන්න පුළුවන් රුපියල් 61380ක මුදලක් ගන්න පුළුවන්. 61380ක මුදලක් ඔයාට ලබා ගන්න පුළුවන් මේ හඳුන්කූරු පෙට්ටි හරහා. අපි හිතමු දවසට හඳුන්කූරු පෙට්ටි 50ක් විකුණන්න දක්ෂ නම් ඔයාට පුළුවන් මාස අවසාන වෙනකොට රුපියල් 76725ක ඉන්කම් එකක් ගන්න මේ හඳුන්කූරු පෙට්ටි හරහා. එතකොට දවසට හඳුන්කූරු පෙට්ටි 50යි මාස අවසාන වෙනකොට ඔයාට රුපියල් 76725ක ඉන්කම් එකක් මේ හඳුන්කූරු පෙට්ටි හරහාම ඔයාට ලබා ගන්න පුළුවන්. මේ ඔබට මේ පිළිබඳ විස්තර දැන ගැනීම සඳහා දැන් තිරයේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා මේ පිළිබඳ සියලුම විස්තර ඒ දුරකථන අංකය හරහා ලබාගෙන ඔයත් අමතර ආදායමක් උපයන්න කියලා මම ඔයාට යෝජනා කරනවා. good luck. Thank you.